සාදරයෙන් පිළිගන්නවා ෆ්ලෑෂ් එස් එකේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ two players games කියලා සුපිරිම ගේම් එකේ. ඉතින් මේකේ අපිට කරන්න තියෙන්නේ දෙන්නෙක් එකතු වෙලා එක ෆෝන් එකේ ගේම් මේ මොකක් හරි ගේම් එකක් මෙතනින් තියෙන ප්ලේ කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව ගේම් එකට යමු. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි ගේම් එකකට ආවා. එහෙනම් අපි යන්. හරි ඔන්න ආවා. හරි ඔන්න ෆ්‍රෙන්ඩ්ස් මම රතු පාට. ආ මේ දෙන්නේ. ඊ ඔයාට වැදුනා නේද? කොහොමද? ඔව් ඔව් ඇඟිලි ඉන්න බෑ. මටත් වදිනවා, ඔයාටත් වදිනවා, දෙන්නට වදිනවා. බය නෑ ඉන්නවා. ඉතින් මේ අනිත් එක්කෙනා දින්න ඉතින් ඒ අය මගේ යාළුවා අයියා කෙනෙක්. එයා දින්නා. එහෙනම් අපි ආපහු පාරක් ප්ලේ කරමු. අපි වෙන එකක් ප්ලේ කරමු මේ පාර. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි මේ ගෝස්ට් ඇටැක් කියන ගේම් එක තමයි ගහන්න යන්නේ. ඉතින් මම මේ පාර රෙඩ් වෙන්නේ. එහෙනම් අපි යන්. ඔය මොකක්ද? මං රෙඩ්, මං රෙඩ්, මං රෙඩ්, මං රෙඩ්. එන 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 අනේ ආසා. ෆ්‍රෙන්ඩ්ස් අපි මං ගෝස්ට් කෙනෙක්ට අහු වුණා. ආපහු ප්ලේ කරමු. චුට්ට එනවා අපේ පැත්තට එනවා. ඒ මොකක් කියනවා. ෆ්‍රෙන්ඩ්ස් මම දින්නා. ආපහු පාරක් ප්ලේ කරමු. අර දෙන්න ඉවරයි. මං එනවා. ඔයා මේ එක්කන් මේ ඒ ඒ බං. හරි හරි මං දින්නා මං දින්නා. ෆ්‍රෙන්ඩ්ස් මං දින්නා මේකෙනුත්. එහෙනම් අපි වෙන ගේම් එකක් ප්ලේ කරන්න යමු. මේ ගේම් එක ප්ලේ කරලා තව ගේම් දෙකක් ප්ලේ කරලා අපි යනවා. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි මේ පාර මෙන්න මේ ගේම් එක ප්ලේ කරන්න යන්නේ. ඉතින් මේ පාරත් මම රෙඩ් වෙන්නද? ආ මම රෙඩ් මේ පාර. එහෙනම් අපි යන් ගේම් එකට. මම රෙඩ්. මේ පැත්තේ රෙඩ්. හරි මං යනවා. හරි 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 අයියෝ. ඒ එපා ඉවරයි. හරි හරි එනවා එනවා. හරි. ඉවරයි. හරි දින්නා. ෆ්‍රෙන්ඩ්ස් මං දින්නා. තව නෑ, තව එකක් ගහමු. තව දෙකක්. තව දෙකක්. හරි. ඒ මොකද්ද වෙන්නේ අයියෝ? ඉවරයි නෑ. ෆ්‍රෙන්ඩ්ස් මම වැරදුනා ආපහු ගහමු. හරි. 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 එන්නේ. හරි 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 හරි, අයියෝ අර ඉරේ යන්නේ. Yes, තව එකයි තියෙන්නේ. තව එකයි තියෙන්නේ අයියට. හරි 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 හරි. අයියෝ. දැන් අපිටම තව එක ලකුණ ගන්න. ඒවා ලතු එකේ බ්‍රේක් නෑ නේ. අයියෝ නූලෙන් මිස් වුණානේ. එපා දෙන්න එපා මගේ. අයියෝ. අම්මෝ. අම්මෝ ඒක. මගේ එක බ්‍රේක් එකක් ගන්න අරේ. මගේ ප්ලේයර්ස්ලා දෙන්නම නිකන් ඉදිකටුවයි නූලයි වගේ නේ. ඒක තමයි. අයියෝ මොනවද? එපා හරි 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 අර. අනේ අයියෝ. Yes friends, මං දින්නා. තව එක ගේම් එකක් ප්ලේ කරලා අපි යන්. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපි මේ පාර වෙන ගේම් එකක් ගන්නෙ. කුකුල්ලෝ අල්ලන ගේම් එක. ඔයාලා පේනවා ඉතින් එතන චිකන් කැච් කියලා කියනවා. ඉතින් අපි ඒක ප්ලේ කරමු. හරි. මගේ එකට ගිහින් දාන්න ඕනේ. ඒ මං අනුන්ගේ එකට දැම්මේ. ඒ ගනින් කුකුළා. හරි. ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අපේ ග්‍රීන් එක්කෙනා දින්න අපි හරි. අපි තව එකක් ප්ලේ කරමු. අයියෝ බලයන් බయ్యා. ආයි නාන්නේ යන් එන්නේ. අනේ. ගයිස් අපේ උනුත් පැහැරගෙන යනවා කට්ටිය. ඔව් ෆ්‍රෙන්ඩ්ස් මේ අපේ උනුත් මේ අරගෙන යනවා. යන්නේ අඩෝ. අඩෝ. මේ එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මේ අදට අපි ගේම් ප්ලේ එක නවත්තලා එහෙනම් අදට අපි ගිහින් එන්නම් බයි..